ගෙදර සාලේ මැද තිබුණ පුංචි මේසෙ උඩ තිබුණ මල් පෝච්චිය පොළවේ හැපෙන සද්දෙට මම එකපාරටම ගැස්සිලා ගියා. මංෂක්කා මං දිහා බලාගෙන හිටියේ හරියට මාව අමු අමුවේ කන්න වගේ. එයාගේ ඇස් දෙක රතු වෙලා කට කොනකින් සරදම් හිනාවක් ආවා. උඹත් අම්මා වගේම තමයි. ඒ ගිය පාරෙම තමයි උඹත් යන්නේ. උඹේ අම්මට තිබුණ ලෙඩේම තමයි උඹටත් තියෙන්නේ සෙනුලි. අක්කා මූණට මෙහෙම කියද්දි මට දැනුනේ මගේ පපුව පළලා කවුරු හරි ලුණු දානවා වගේ. අම්මා මැරුණ දවසේ ඉඳලා මට මේ ගෙදරින් ලැබුණේ නින්දා විතරයි. අක්කා මට සලකන්නේ හරියට මම කවුරු හරි පාරෙන් අහුලගත්ත කුණු ගොඩක් වගේ. මම බිම බලාගෙන ඉන්න උත්සාහ කළා. ඒත් මගේ ඇස් දෙකෙන් කඳුළු කඩාගෙන වැටුණා. අක්කේ ඇයි මට ඔහොම කියන්නේ? මම මොකක්ද කළේ? මම වෙවුලන හඬින් ඇහුවා. මොකක්ද කළේ? උඹ හිතුවද මම දන්නේ නෑ කියලා? අර අහවලා එක්ක රවුම් ගහනවා මම දැක්කේ නැහැ කියලාද? උඹේ අම්මත් ඔහොම තමයි තාත්තා නැති වුණාට පස්සේ එක එකාට කියලා හුරතල් වුණේ. අන්තිමට ඒ ගෑණිට වුණ දේම තමයි තොටත් වෙන්නේ. දන්නවනේ අම්මා මැරුණේ මොන ලෙඩෙන්ද කියලා. මට තවත් ඉවසන්න බැරි වුණා. මම අක්කා ඉස්සරහට ගිහින් කෙළින් ඇස් දෙක දිහා බැලුවා. ඒ බං මගේ මහ එකේ උඹෙත් අම්මනේ. එතකොට උඹත් කරන්නේ එක එකාට රෙද්ද උස්සන එකද? උඹට මාව විතරක් පේන්නේ කොහොමද? අක්කට කට උතර නැති වුණා. එයාගේ මූණ රතු වුණා. එයා මගේ කම්මුරට හයියෙන් පාරක් ගැහුවා. මම ආයෙ මොකුත් කිව්වේ නෑ. මම කෙළින්ම ගියේ කාමරයට. ඕ ලෙවල් විභාගෙට තව තියෙන්නේ සති කීපයයි. ඒත් මට මේ නිරේ තවත් ඉන්න බෑ කියලා හිතුණා. මම අක්කගේ පර්ස් එකෙන් රුපියල් 1000ක් හොරකම් කරලා අතට අහුවුණු ඇඳුම් කෑලි දෙකක් බෑග් එකකට දාගත්තා. පාරට බහිනකොට රෑ වෙලා. මම කෙළින්ම කොළඹ බස් එකකට නැංගා. බස් එකේ කොන්දොස්තර මල්ලි මං දිහා බැලුවේ නිකන් අමුතු විදිහකට. ආ නංගි ගාන කීයද අයියේ? කොහෙටද යන්නේ? කොළඹට. මම කිව්වා. මගේ කකුල් දෙකේ තිබුණේ ගෙවල් ගානේ ඇවිදලා මඩ වුණ සෙරෙප්පු දෙකක්. මම ඒ දවස්වල හරිම අසරණයි. කොළඹට ආවට පස්සේ තමයි තේරුණේ මේ ලෝකේ කොයිතරම් බය හිතෙන තැනක්ද කියලා. කොටුව ස්ටේෂන් එක ඉස්සරහා මම දවස් දෙකක් බඩගින්නේ හිටියා. හැම මනුස්සයෙක්ම මං දිහා බැලුවේ මාව කන්න වගේ. සමහර මිනිස්සු ඇවිත් නංගි යමුද කියලා අහනවා. මට ඒවට උත්තර දෙන්නවත් පණක් තිබුණේ නෑ. තුන්වෙනි දවසේ මම ඉද්දි වයසක මනුස්සයෙක් මගේ ළඟට ආවා. නංගි උඹට රස්සාවක් ඕනේද? එයා ඇහුවේ හරිම කරුණාවන්ත විදිහකට. ඒ තමයි සිරිසේන මාමා. මොකක්ද මාමේ රස්සාව? මට දැන් ගොඩක් බඩගිනි. මම ඇඬුම් බරව කිව්වා. උඹට පුළුවන්ද මේ පොදු වැසිකිළිය බලා ගන්න? සල්ලි ටික එකතු කරලා ඒක පිරිසිදුව තියාගන්න තියෙන්නේ. රෑට නිදා ගන්න තැනකුත් දෙන්නම්. මට ඒක මහා ලොකු සහනයක් වුණා. මම ඒ රස්සාව භාරගත්තා. හැමෝම මට ටොයිලට් හෝදන එකේ කියලා විහිළු කරද්දි මම ඒක දේව කාරියක් වගේ කළා. මට ඕනේ වුණේ කාටවත් අත නොබා ජීවත් වෙන්න. මිනිස්සු මං දිහා බලාගෙන හිරිකිත හිනා දාද්දි මං මගේ පාඩුවේ වැඩ කළා. සති කීපයක් ගෙවිලා ගියා. දවසක් මම වැසිකිළිය පිරිසිදු කර කර ඉද්දි එක පාරටම හරිම ලස්සන ලොකු සල්ලිකාර පෙනුමක් තියෙන අක්කා කෙනෙක් දුවගෙන ආවා. එයා හිටියේ හොඳටම බය වෙලා. අනේ නංගි මාව බේරගන්න මාව කොහේ හරි හංගන්න අර මිනිස්සු මාව මරන්න එනවා. එයා මගේ අත් දෙකෙන් අල්ලගත්තා. මා මගේ පුංචි රෙදි මාරු කරන කාමරයට එයාව දාලා හැංගුවා. ටික වෙලාවකින් දරුණු පෙනුමක් තියෙන කොල්ලෝ දෙන්නෙක් ආවා. ඒයි මෙහාට ගෑනු ළමයෙක් ආවද? රතු පාට ඇඳුමක් ඇඳගත්ත. මම කිසිම බයක් නැතුව උන් දෙන්නගේ මූණ බලලා කිව්වා. මෙහාට දවසට කී දෙනෙක් එනවද මහත්තයා? මට මතක නෑ. ඒ වගේ කවුරුත් ආවේ නෑ. පේනවනේ මෙතන තියෙන ජරාව. ඒ වගේ ලස්සන අක්කලා මෙතනට එයිද? උන් දෙන්න පැන පැන ගියාට පස්සේ අර අක්කා එළියට ආවා. එයාගේ නම පියුමි. එයා මට පින් දුන්නා. නංගි ඔයා අද මාව බේරගත්තේ දෙවියෙක් වගේ. මම තනියම කොහොමද යන්නේ? මට මගේ මල්ලිට කෝල් එකක් ගන්න ඕනේ. පැය භාගයකට පස්සේ කළු පාට ලොකු වාහනයක්. ස්ටේෂන් එක ඉස්සරහා නතර කළා. ඒකෙන් බැස්සේ හරිම කඩවසම් තරුණයෙක්. පියුමි අක්කා දුවලා ගිහින් එයාව බදා ගත්තා. රයන්, මේ නංගි තමයි මාව බේරගත්තේ. රයන් මං දිහා බැලුවේ හරිම අමුතු විදිහකට. එයාට මම මේ කරන රස්සාව ගැන පුදුම හිතුණා. නංගි, ඔයා ඇයි මෙතන වැඩ කරන්නේ? ඔයා ඉගෙන ගන්න ඕනේ වයසේ ඉන්නේ. ඔයාට පුළුවන් ද අපේ ගෙදර එන්න? මුලින් මම අදිමදි කළා. ඒත් පියුමි අක්කා බල කළා. මම ඒ මන්දිරි අක්කගේ ගෙදරට ගියා. ඒකෙ හිටපු හැමෝම මට සැලකුවේ පවුලේ කෙනෙක්ට වගේ. රයන් මට ඉගෙන ගන්න උදව් කළා. සෙනුරි, ඔයාට තියෙන්නේ හරිම ලස්සන හිනාවක්. ඔයා ඇයි හැම වෙලේම දුකෙන් ඉන්නේ? දවසක් හවස රයන් මගෙන් ඇහුවා. මම පාරේ හිටපු කෙල්ලෙක් රයන්. මට බයයි ආයෙත් ඒ තැනට වැටෙයි කියලා. මම කිව්වා. මම ඉන්නකම් ඔයාට එහෙම වෙන්න දෙන්නේ නෑ. මම ඔයාට ගොඩක් ආදරෙයි සෙනුරි. ඒ වචන ටික මගේ ජීවිතේ අහපු ලස්සනම වචන ටික. මම රයන්ට ආදරේ කරන්න ගත්තා. ඒත් මගේ හිතේ කොනක තිබුණා මටත් ලොකු සල්ලිකාරියක් වෙන්න ඕනි කියන ආසාව. මට මාෂා අක්කා ඉස්සරහා ලොකුවට වැජඹෙන්න ඕනෙ වුණා. ඔය අතරේ තමයි මට දිනේශ්ව හම්බ වුණේ. දිනේෂ් කියන්නේ රයන්ලගේ ගෙදරට එන යන කෙනෙක්. එයා මට රහසින් කතා කළා. සෙනුරි, ඔයා මේ රයන්ගේ සල්ලි වලින් ඉන්නේ නැතුව ඔයාගෙම කියලා සල්ලි හම්බ කරන්න ආස නැද්ද? මම ඔයාව ලස්සන තැනකට එක්ක යන්නම්. මම රයන්ටත් පියුමි අක්කටත් බොරු කියලා දිනේෂ් එක්ක නයිට් ක්ලබ් යන්න ගත්තා. එතන තිබුණ මත් වෙන ලෝකේ මට අලුත් වුණා. සල්ලි කියන්නේ කොයිතරම් වටින දෙයක්ද කියලා මට තේරුණා. මම ටික ටික ඒ වැරදි පාරට වැටුණා. සෙනුරි, ඔයා අද රෑට මේ මහත්තයා එක්ක යන්න ඕනේ. එයා ඔයාට ලක්ෂ 2ක් දෙයි. දිනේෂ් දවසක් කිව්වා. මම මුලින් බය වුණා. ඒත් සල්ලි වලට තිබුණ පෙරේතකම නිසා මම ඒකට එකඟ වුණා. රයන් මාව හොයනකොට මම හිටියේ එක එක මිනිස්සුන්ගේ ඇඳන් උඩ. මට මාෂා අක්කා කිව්ව කතාව මතක් වුණා. අම්මා වගේම තමයි. මම හිතුවේ මම අම්මට වඩා දක්ෂයි කියලා. මම සල්ලි හෙව්වා. මාස කිහිපයකට පස්සේ මගේ ඇඟට මාර විදියට අමාරු වෙන්න ගත්තා. මට කන්න බැරි වුණා. නිතරම ක්ලාන්තය හැදුනා. රයන් මේ දේවල් දැනගත්තා. සෙනුරි, ඔයා කොහෙද යන්නේ රෑට? ඔයා මාව රවට්ටනවද? ඔයාට වැඩක් නෑ රයන්. මම ඒක බලාගන්නම්. මම රයන්ට පැනලා එළියට බැස්සා. මම ඩොක්ටර් කෙනෙක් ළඟට ගියේ තනියම. රිපෝට්ස් එනකම් මම බයෙන් හිටියේ. ඩොක්ටර් රිපෝට් එක බලලා ලොකු හුස්මක් ගත්තා. සෙනුරි, ඔයාට තියෙන්නේ සුව කරන්න බැරි සමාජ රෝගයක්. මේක ඔයාගේ ඇඟ පුරාම පැතිරිලා. ඔයා තාම වැඩි කල් ජීවත් වෙන්නේ නෑ. ඒ වචන මගේ කන් අඩි පලන්න වගේ ඇහුණා. මම පාරට බැස්සේ පිස්සියෙක් වගේ. රයන් මාව හොයාගෙන ආවා. එයාට මම හැමදේම කිව්වා. ඇයි සෙනුරි ඔයා මෙහෙම කළේ? මම ඔයාට හැමදේම දුන්නා නේද? රයන් ඇඬුවා. මම දන්නේ නෑ රයන්. මට සල්ලි ඕන වුණා. මට මාෂා අක්කා ඉස්සරහා දිනන්න ඕන වුණා. ඒත් මම පැරදුනා. රයන් මාව ගෙදරින් එළියට දැම්මේ නෑ. ඒත් එයාගේ ඇස්වල තිබුණ ආදරේ වෙනුවට දැන් තිබුණේ ලොකු පිළිකුලක් විතරයි. මට ඒක ඉවසන්න බැරි වුණා. මම රෑක හොරෙන්ම ඒ මාලිගාවෙන් එළියට බැස්සා. මම ආයෙත් ආවේ කොටුව ස්ටේෂන් එකට. සිරිසේන මාමා දැන් නෑ. වැසිකිළිය බලාගන්න වෙන කෙනෙක් ඉන්නවා. මම බංකුවක් උඩ වාඩි වෙලා අහස දිහා බැලුවා. මගේ අතේ තිබුණ සල්ලි මිටිය මම එතන හිටපු යාචකයෙක්ට දුන්නා. බක්කා හරි, මම ගියෙත් අම්මා ගිය පාරෙමයි. මම හිතුවේ මම හරි දක්ෂයි කියලා. ඒත් මම කළේ මාවම විනාශ කරගත්ත එක. ඈතින් කෝච්චියක හඬ ඇහෙනවා. මම රේල් පීල දිහාවට ඇවිදගෙන ගියා. මට රයන්ගේ හිනාව මතක් වුණා. ඒත් එක්ක මාෂා අක්කා කම්මුරට ගහපු පාර මතක් වුණා. ජීවිතේ කියන්නේ මහ පුදුම සෙල්ලමක්. අපි හිතන දේ නෙමෙයි වෙන්නේ. මම ඇස් දෙක පියාගත්තා. මට ඕනේ වුණේ මේ හැම වේදනාවකින්ම නිදහස් වෙන්න. අම්මා මැරුණේ මේ වගේම තනියම වෙන්න ඇති. මම අන්තිම වතාවට අම්මා මතක් කළා. අම්මේ, මම ඔයා ගාවට එනවා. ඒත් එක්කම මුළු ලෝකෙම කළුවර වුණා. මම පරාද වුණ තවත් එක ගැහැණු ආත්මයක් විතරයි..